ඔබට සැනසුම පිරි වාසනාවන්ත දවසක්. සෙනෙහබර ඔයාලා හැමෝටම. මේ වෙලාවට හොඳට ගැලපෙන වැලිතලප මගේ ක්‍රමයට හදන්න එකතු වෙන්නකෝ අදත් මාත් එක්ක. මෙතන මං සාමාන්‍ය පොල් ගෙඩියක පොල් අරගෙන තියෙනවා. මුලින්ම පොල් ටික අතින් මිරිකලා මිටි කිරි ටික වෙන් කරගෙන ඉමුකෝ. මේ තියෙන්නේ මිටි කිරි ටික වෙන් කරගත්ත පොල් ටික. ඒකට ලුණු චුට්ටක් එකතු කරගමු. මේ එකතු කරන්නේ හාල් පිටි. හාල් පිටිත් ග්‍රෑම් 500ක් විතර මං ගත්තා. මුලින්ම මේ විදිහට පිටි පොළුයි කලවම් කරගෙන අපි පිට්ටු හදන්න පිටි මල් කරගන්න විදිහට හදාගමු. මේ තියෙන්නේ මිටි කිරි ඉවත් කරපු පොල් නිසා මල් කරනකොට ලොකු කැට කැට එකතු වෙන්නේ නැහැ. ඒ වගේම මං ඔයාලට තව දෙයක් කියන්නම්කෝ. මෙහිම හදාගත්ත පිට්ටු මේ විදිහට ස්ටෝරේජ් බොක්ස් එකක දාලා ඩීප් ෆ්‍රීසර් එකේ සතියක් දෙකක් උනත් තියාගන්න පුළුවන්. ඉතිරි පිට්ටු ටික මේ වගේ පිරිසිදු රෙදි කැබැල්ලක දාලා මම මේ වාෂ්පෙන් තම්ම ගන්නයි හදන්නේ. ටිකක් තැඹීගෙන එනකොට මේ විදිහට කලවම් කරගමු. දැන් සීනි හැඳි කීපයක් එකතු කරගෙන මේ විදිහට කැරමල් කරගමු. සීනි ටික කැරමල් වුණාම මේ විදිහට උණු වතුර ටිකක් එකතු කරගන්නවා. ඔයාලට මතකනේ අපි මිරිකගත්ත මිටි කිරි ටික. ඔන්න දැන් මේ ටික එකතු කරගන්න වෙලාව. ඊට පස්සේ වැලිතලප වලට අවශ්‍ය සීනි ටික එකතු කරගමු. මෙතන සීනි ග්‍රෑම් 500ක් විතර තියෙනවා. හොඳින් හැඳි ගාමින් සීනි ටික දිය කරගමු. වැලිතලප වල රස වැඩි වෙන්න කරදමුංගු චුට්ටකුත් එකතු කරගමුකෝ. නූල ඇදෙන පදම තරමට සීනි ටික දිය වුණාම අපේ පිට්ටුව ටික ටික එකතු කරගමු.
මේ විදිහට පිට්ටු ටික ටික එකතු කරලා පදම එනකම් හදාගන්න. පදම එනකොට මේ විදිහට එකට ගුලි වෙන බවක් ඕගලන්ට දැනේ. මේ විදිහට ඇටියක තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාගෙන හදාගත්ත වැලිතලප එක ඉක්මනටම ඒකට දාගමු. දැන් මේ ලෑස්ති වෙන්නේ වැලිතලප ටික ලස්සනට හදාගෙන කෑලි වලට කපා ගන්න. ඔන්න අපේ වැලිතලප ටික ලෑස්ති. ඉඟුරු දාපු ප්ලේන් ටිකක් එක්ක හොඳට ගැලපෙනවා. එහෙනම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ගිහින් එනකම් සතුටින් පරිස්සමින් ඉන්න.